සභාවෙන් අවසරයි මා වෙතට පැමිණියේ. ඉතින් hello welcome to AITECHLK. අනේ ගොඩ කාලයකට පස්සේ ඉතින් වීඩියෝ එකක් දැම්මා. කලින්ම වීඩියෝ එකක් දැම්මා සමහරව දකින්න නැති. ඒකට පොඩි ස්ට්‍රයික් එකක් එක්ක YouTube එකේ පොඩි gift එකක් හම්බුණා. ඉතින් ඒක එහෙම නැති වුණා. ඊට පස්සේ ආයි වැඩ ගොඩකට පස්සේ ගොඩ කාලයකට පස්සේ ඉතින් ඔන්න අපි ඇවිල්ලා තියෙනවා ඔයාලකට තවත් brand new වීඩියෝ එකක් අරගෙන. ඉතින් වැඩි කතාවක් නැහැ නේද? thumbnail එකෙන් කට්ටිය දකින්න නැතිනේ මොකක්ද වෙන්නේ කියලා. අපි යමු වීඩියෝ එකට. Are you ready? Ladies and gentlemen, please welcome. අද කතා කරන්න යන්නේ මොකක්ද මේ browser එක. හැමෝම බලන්නේ ඉතින් මොකක්ද මේ මගේ browser එක. මොකක්ද මේ special browser එක. වීඩියෝ එකක් කරන්න තරම් browser එකක් උඩට ආව කොහොමද? මේ browser එකේ නම Brave. සමහරව අහලා සමහරව පාවිච්චි කරනවා. ඉතින් මේ browser එක ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගලන් දැනට යූස් කරන browser එක through ඔයගලන්ට පොඩි සර්ච් එකක් දාලා Brave browser කියලා ඒගොල්ලන්ගේ official website එක through ඔයගලන්ට setup එක download කරගෙන setup කරගන්න පුළුවන්. එතකොට mobile users ලාට පුළුවන් Play Store එක මගින් Brave browser එක download කරගන්න. ඉතින් ඔයගොල්ලෝ browser එක setup කරගෙන edit කරගෙන open කරගත්තාම මෙන්න මේ වගේ ලස්සන interface එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මම කලින් videos වල දකින්න ඇති මම use කරේ මේ browser එක. ඒකට හේතු ගොඩක් තියෙනවා. ඉතින් එකින් එක අපි කතා කරමු. ඉතින් ඔයගලන්ට පළවෙනිම දේ ඇවිල්ලා ඔයගලන්ට browser එක use කරනකොට අනිවාර්යෙන් websites වලට යන්න වෙනවා විවිධාකාර website වලට. ඉතින් මේ website වලට යනකොට ඔයගලන්ට මුහුණ දෙන්න ලොකු ප්‍රශ්නයක් තමයි ad. ඉතින් Google Ads අපිට පුදුම වදයක් දෙනවා. අපි සමහර වෙලාවට අපි ඕන දේ ක්ලික් කරාම ඒකට නෙමෙයි යන්නේ වෙනම ad එකක් preview කරන website එකකට. ඉතින් අපිට ඕන දේ ඒකට කරගන්න එපා වෙනවා. back වෙනවා tab 100ක් විතර open වෙනවා වෙන ad open වෙනවා videos play වෙනවා අපේ data කැපෙනවා. ඒ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් මේ ප්‍රශ්නේ මුලින්ම ඉවරයි මේ browser එක use කරනකොට මේ browser එකේ ad block එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයගොල්ලන් යන්න ඔයගොල්ලන්ට ads ඒ කියන්නේ ads වලින් පුදුම වදයක් දෙන site එකකට මම example එකක් විදිහට YouTube එක ගන්න. ඒකෙන් කියවෙන්නේ නැහැ ads වලින් පුදුම වදයක් දෙන site එක YouTube එක කියලා. මම යන්නම් example එකක් විදිහට මේ වීඩියෝ එකට ඔයගොල්ලන්ට ගන්න YouTube එකට. හරි ඊට පස්සේ ඔයගොල්ලන් ගියාට පස්සේ ඔයගොල්ලන් ඒ යන site එක මොකක් වුණත් ඔයගොල්ලන්ට මෙන්න මේ URL bar එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ bar එකේ ඔයගොල්ලන්ගේ ඊයේ වෙබ්සයිට් එකේ URL එකත් එක්ක එහෙමම දකුණු පැත්තේ එනකොට Brave icon එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ Brave browser එකේ icon එක. ඉතින් අන්නේ icon එක ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ site එක පෙන්නනවා. ඊට පස්සේ ඒත් එක්කම පෙන්නනවා not protected by Brave shields. ඉතින් Brave shield එක තමයි මේ adblock එකට ප්‍රධානම දායක වන්නේ. ඉතින් ඒ Brave shield එක තාම not protected කියලා පෙන්නනවා. ඉතින් ඒත් එක්කම ඔයගලන්ට මෙතන පෙන්නනවා shield එක. ඒ කියන්නේ Brave shield එක අප් වෙලා නැහැ මේ site එකට. ඉතින් ඒක අප් වෙලා නැහැ කියන එකෙන් තේරුම් ගන්න ඔයගලන්ට මේ site එකේ කියන්නේ මේ ඔයගොල්ලෝ දැන් open කරගෙන ඉන්න site එකේ ads කිසිම block කිරීමකට Brave එක දායක වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒත් එක්ක මෙන්න මේ switch එක තියෙනවා. මෙන්න මේ switch එක on වෙනවත් එක්කම ඔයගලන්ට බලා ගන්න පුළුවන් Brave shield එක අප් වෙනවා. ඒත් එක්කම block වෙන ads count එක අපිට පෙන්නනවා. ඉතින් එවලිදලා ඒ site එක use කරන තාක්කල් මොවාට කිසිම ad එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ සියලුම ads ටික ලස්සනට මේ Brave එකෙන් වළක්වනවා. ඉතින් ඒක මේ site එකට දැක්කනේ අර එතන උඩ home page එකේ පොඩි ad එකක් තිබ්බා. ඒ ඩිංගට ඒ ad එක මෙයා block කරලා page එක refresh කරා. ඉතින් මේක හැම වෙලේම මෙහෙම page ad එකක් එන ගානේ page එක refresh වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ad එක load වෙනකොටම Brave එකෙන් ad එක අයින් කරලා තමයි ඔයාලන්ට website එක load කරන්නේ. ඉතින් දැන් මෙතනදී උනේ මම website එක open කරගෙන ඉඳලා Brave shield එක up කරපු හින්දා refresh කිරීමක් එයා කරලා ads ටික block කරා. ඉතින් මෙතන පෙන්නනවා trackers ads block කරලා තියෙන count එක. එයා මේ වෙනකොට ads 8ක් block කරලා දිනවා.
අපිට දැන් නම් මෙතන පේන්න තිබ්බ මෙතන හෝම් පේජ් එකේ තිබ්බ ලොකු ඇඩ් එක ඒගොල්ලෝ අයින් කරා. ඉතින් තවත් එක ඇඩ්ස් ට්‍රැකර්ස් කුකීස් ඒ වගේ දේවල් මෙහෙන් බ්ලොක් වෙලා ඇති. ඉතින් අනිත් දේ සාමාන්‍ය PC ලැප්ටොප් යූස් කරන අය ස්පෙෂල් බ්‍රවුසර් එකක මේ මොකක වුණත් අපියරන්ස් එක ගැන පොඩ්ඩක් හිතනවා. ඉතින් ඒකට පොඩ්ඩක් ලස්සනට view එකක් පේන්න ඕනේ, ලස්සනට දෙයක් තීම් එකක් එහෙම දාලා නිකන් ඒකට අමුතු ලුක් එකක් ගන්න බලනවා ඒගොල්ලෝ කොයිද. ඉතින් මමත් එහෙමයි. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් මේක full customize කරන්න. සාමාන්‍යයෙන් වෙන browsers වල ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ dark mode, light mode විතරයි. ඉතින් එහෙමනේ මේ browser එකේ ගොඩාක් customizations තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතනම මෙහෙම ගියොත් දකුණු පැත්තේ යටට මෙන්න මෙතන තියෙනවා customize button එක. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිය window එක pop up වෙනවා. ඒකේ ඔයගලන්ට ඕන දෙයක් customize කරගන්න පුළුවන්. ඉතින් background image show කරනවා නම් මේ ටික් එකෙන් show කරන්න පුළුවන්. ඔයගලන්ට කැමති background image එකක් use කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒත් එක්කම යන්න ගියාම solid colors තියෙනවා. ඒ කියන්නේ තනි plain color එකක් ඔයගලන්ට දාගන්න පුළුවන්. ඒ colors උත් මෙතනින් ගිහලා select කරගන්න පුළුවන්. ඒත් එක්කම ඉතින් සුපුරුදු පරිදි gradients උත් ඉන්නවා මෙතන. ඒත් එක්කම ස්පොන්සර්ඩ් කරපු ඉමේජ්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් යම් මුදලක් ගෙවලා මේ ඉමේජ් එක ෂෝ කරන ඒවා පෙන්වන්නත්, ඒ කියන්නේ ඒවා පෙන්වන්නට වඩා ප්‍රශ්නයක් නැත්තම් මේකට ටික් එක දාගන්න පුළුවන්. එහෙම කැමති නැත්තම් ස්පොන්සර් කරපු ඉමේජ් බලන්න නැති වෙන්නේ. ඒක ඉතින් මට බ්ලොක් කරගන්න පුළුවන්. ඉතින් ඇඩ් බ්ලොක් කරන්න පුළුවන් කියන අනිත් දේවල් ඕන දෙයක් ඔයාලට අනිවාර්යයෙන් නෑ. ඉතින් මේ browser එක මාර user friendly විදිහට ඉතින් මේ browser එක හදලා තියෙනවා. ඊට පස්සේ පල්ලෙහාට අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු. Brave stats කියලා එකක් තියෙනවා. ඒක ටික් එක දැම්මම පස්සේ Brave එකේ status එක වගේ දෙයක් පෙන්වනවා. ඒ කියන්නේ ඔයා මේ වෙනකොට visits කරලා තියෙන sites වල ඔයාට block කරලා දීලා තියෙන ads ප්‍රමාණය මෙතන පෙන්වනවා. ඊට පස්සේ bandwidth, ඒ කියන්නේ save කරලා, ඒ කියන්නේ ඔයාට වෙන sites වලට වැඩිය ඒක මම ඉස්සරහට කියන්නම්. සාමාන්‍යයෙන් වෙන browser එකක් use කරලා ආවා site එකක් visit කරනවට වැඩිය මේකෙන් ලොකු data save එකක් on වෙලා තියෙනවා. ඉතින් මේ ads ප්‍රමාණය block කරනවත් එක්කම එයා ඉතින් මේ ads වලින් කැපෙන data මෙන්න මේ වගේ ප්‍රමාණයක් ඉතුරු කරලා දීලා තියෙනවා මට. ඒ වගේම time එකත් 1.6ක් එයා ඉතුරු කරලා දීලා තියෙනවා. ඒ කියන්නේ ඉතින් ad app open වුනහම ඔයගොල්ලෝ දකින්න ඇති සමහර ඒවා skip කරන්නත් ලොකු වෙලාවක් බලන් ඉන්න වෙනවා. ඉතින් ඒ කියන්නේ ad එක අපිට බලන්න වෙන මේ දේ කරන්න. ඉතින් ඒ වගේ time එකක් මෙයා save කරලා දීලා තියෙනවා මට මෙන්න මේ ad block එකකින් හින්දා. ඉතින් ඒ ටික ඔයගලන්ට පෙන්නනවා මෙන්න මෙතන Brave stat එක on කරාට පස්සේ ඒකත් ඔයගලන්ට ඕන විදියට customize කරගන්න පුළුවන්. ඊළඟට top sites කියලා එකක් තියෙනවා. ඒක නම් මම on එකේ තියෙන්නේ. ඒක off කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ remote එක නැති වුණා වගේ. ඒ කියන්නේ මම මෙතනට තමයි පුරුදු වෙලා තියෙන්නේ මම නිතර යූස් කරන සයිට්ස් ටග් ගාලා විසිට් කරන්න. ඒ කියන්නේ මම බුක්මාර්ක් නම් තාම දාලා නැහැ. මට බුක්මාර්ක් පුරුදු නැහැ. ඒ කියන්නේ මම වෙන බ්‍රවුසර් වල බුක්මාර්ක් යූස් කරලා නැහැ. ඉතින් මට මේක තමයි සෙට් වෙන්නේ. ඉතින් මම කියන්නේ මේ විදිහට දෙපැත්තකට ස්ලයිඩ් කරගෙන ඕන තරම් වල ඇඩ් කරගන්න පුළුවන්. ඒක ස්ලයිඩ් කර ඕන දේවල් ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඒක enable කරගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතන top sites කියන එක enable කරාම ඒකේ favorites කියලා දැම්මොත් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඔයගලන්ට කැමති නමක් දීලා කැමති link එකකුත් දීලා ඔයගලන්ට ඕන sites විතරක් add කරගන්න. ඔයගොල්ලෝ මේක frequently visited දුන්නොත් ඔයගොල්ලෝ නිතර visit කරන site එක යා auto capture කරලා ඒ ටික යාම add කරනවා මෙතනට නමත් එක්ක. ඒක ඔයගලන්ට කැමති විදිහට on කරගන්න පුළුවන්. ඊට පස්සේ Brave News කියලා එකක් තියෙනවා. ඒක නම් මම එක්ස්පීරියන්ස් කරලා නැහැ. ඒකින් තමයි ඒක ගැන මොකුත් වැඩි විස්තර කියන්නේ නැහැ ඔයගලන්ට. Brave වල news service එකක් තියෙනවා. ඔයගලන්ට එලකුරු වල දැකලාදී news notifications එනවා. ඒ වගේ news service එකක් මේකේ තියෙනවා. ඒක නම් ගොඩාක් ශ්‍රී ලංකාවට available නැහැ. ඒ කියන්නේ international news තමයි ඔයගලන්ට එන්නේ. ඒකත් ඔයගලන්ට පුළුවන් එක්ස්පීරියන්ස් කරලා බලන්න. ඊළඟ එක clock එක. clock එකත් ඔයගලන්ට මෙතන මම දැකලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතන මම enable කරලා තියෙනවා. ඒකත් ඔයගලන්ට disable enable කරගන්න පුළුවන්. මේවා default මම හිතන්නේ disable වෙලා තියෙනවා. ඊට පස්සේ cards කියලා එකක් තියෙනවා. Brave card එකක් add කරගන්න පුළුවන්. ඒක අර bitcoin. ඒක ගැන මම වෙනම ඔයගලන්ට කියලා දෙන්නම්. මේකේ තියෙනවා wallet එකක්. ඒ wallet එකෙන් ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ visit කරන site වලට ඔයගොල්ලෝ Brave එක use කරනවා වෙනුවෙන් ඒගොල්ලෝ පොඩි
යම් කරන්සිකින් පොඩි ගානක් ඔගල්ලගේ වොලට්ටයක් ක්‍රියට් කරලා වොලට් එකට දාන ඉතින් ඒක ඔගලන්ට සාමාන්‍යයෙන් අවුරුදු 5ක් 6ක් ගියාට පස්සේ ඔයගලන්ට සෑහෙයි හැකි මුදලක් එකතු කරගන්න පුළුවන්. ඉතින් වෙන බ්‍රවුසර්ස් එක්ක බලනකොට මේ බ්‍රවුසර් එක යූස් කරනකොටත් ඒගොල්ලෝ සල්ලි දෙනවා. ඉතින් ඔයගලන්ට වොලට් එකක් මේක ඕපන් කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා වොලට් එක. මම වොලට් එක enable කරලා නැහැ. ඔයගලන්ට ඒක enable කරනාට පස්සේ ඔයගොල්ලන් විසිට් කරන සාමාන්‍යයෙන් එක සයිට් එකකට නම් පොඩි ගාණක් එකතු වෙන්නේ. කියන්නේ එතකොට ඒක ලොකු කාලයක් යනකොට ඉන්නේ. ඔයගොල්ලෝම දන්නේ නැදිනේ ඔයගොල්ලන් දවසට කොච්චර සයිට් වල විසිට් කරනවද කියලා. ඉතින් ඔයගලන්ට ගොඩ කාලයක් යනකොට ඒකෙන් පොඩි මුදලක් earn කරගන්න පුළුවන්. ඒ වගේ පොඩි එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ඔයගලන්ට. ඊට පස්සේ අපි යන්නේ මේකේ settings වලට. හරි. settings වලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ලොකු settings preview එකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් home page එක අච්චර customize තිබ්බනම් මුළු browser එකේම settings කොච්චර ඇද්ද? ඉතින් ඔයගලන්ට පේන ඇති මේවායේ columns තියෙන tab 6ක් තියෙනවා. ඉතින් එතනින්ම හිතා ගන්න කොච්චර customization එකක් තියෙනවද මේ browser එකේ කියලා. Brave default browser එක කරගන්න ඔයගලන්ට මෙතන බටන් එකක් පෙන්නයි. මට දැනට මේ බටන් එකක් පෙන්නන්නේ නැහැ. මොකද මගේ දැනටමත් Brave එක තමයි default browser එක. ඉතින් ඔයගලන්ට මෙතන බටන් එකක් පෙන්නයි. මගේ දැනට පෙන්නන්නේ Brave is your default browser කියලා. ඒක ඔයගලන්ට මෙතනින් enable කරගන්න පුළුවන්. ඊට පස්සේ appearance එකට ගියාට පස්සේ appearance එක වෙනම themes තියෙනවා. ඔයගොල්ලෝ දකින්න ඇති අතන home page එකේ තිබ්බා ඔයගොල්ලන්ට ඕන ෆොටෝ එකක් දාගන්න ඒ වගේ දේවල් තිබ්බා. ගොඩක් දේවල් තිබ්බා. ඉතින් settings වලට ආවට පස්සේ තවත් appearance වෙනුවෙන් ඒගොල්ලෝ column එකක් වෙන් කරලා තිනවා වෙනම themes පුරවපු store එකක් එක්කම. ඉතින් අපි බලමු මෙතනින් හැම browser එකක්ම වගේ තියෙන dark light modes ටික හදාගන්න පුළුවන්. ඉතින් අපි theme එකට පොඩ්ඩක් visit කරලා බලමු. කරපුවාම ඔයගලන්ට වෙනසක් පෙන්නනවා. ඒ කොහෙද? මෙන්න මෙතන. මෙන්න මෙතන වල හෝම් බටන් එක තියෙනවා. ඒ කියන්නේ ඔයා මොන සයිට් එකක මොන අස්සකට ගිහිල්ලා හිටියත් ඔයගලන්ට එක බටන් එකකින් ඔයගලගේ හෝම් පේජ් එක බලා ගන්න පුළුවන්. එකපාරම හෝම් පේජ් එකට එන්න පුළුවන්. ඉතින් ඒ බටන් එකෙන් ඒක කරගන්න පුළුවන්. ඊට පස්සේ bookmarks show කරගන්න ඒ වගේ දේවල් ගොඩාක් තියෙනවා ඉතින්. ඔයගලන්ට ලොකු කස්ටමයිසේෂන් එකක් බලා ගන්න පුළුවන්. මම මේක එකින් එක කතා කරන්න ගියොත් වීඩියෝ එක ෆිල්ම් එකක් ගන්නවත් වෙනවා. ඉතින් මම මේක ඔයගලන්ට නිකන් මෙහෙම පෙන්නගෙන යන්න. ඕගොල්ලෝ මේවා එක්ස්පීරියන්ස් කරලා බලන්න. මොනවාම හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් වීඩියෝ එකට කමෙන්ට් කරන්න. මම තව වීඩියෝ එකක් through හරි ඔයගලන්ට කමෙන්ට් සෙක්ෂන් එක මගින් හරි ඔයගලන්ට ඒකට උත්තරේ දෙන්න. ඒ විදිහට මේකේ සර්ච් එන්ජින් එක search engine එක ඔයගලන්ට default ඉන්නේ Brave search engine එක. ඒක දැක්කම ඔයගලන්ට පොඩ්ඩක් confuse නිකන් set වෙන්නේ නැහැ වගේ තියෙනවා. ඔයගලන්ට Google search engine එක දාගන්න පුළුවන් මේ browser එකට. ඒතකොට browser එකේ තියෙන ඔක්කොම features එක්කම Google search engine එක use කරන්න පුළුවන්. auto fill passwords ඒ ටික මම පෙන්නන්න යන්නේ නැහැ නේද? ඊට පස්සේ ඊළඟ දේ add වගේම appearance වගේම ඔයගලන්ට තවත් වටින දෙයක් මේ browser එකෙන් වෙනවා. ඒ මොකක්ද? ඒ මොකක්ද කියලා ඊළඟ වීඩියෝ එකකින් කියන්න. අනිවාර්යෙන් subscribe කරලා ඉන්න. අපි තවත් වීඩියෝ එකකට සෙට් වෙමු. මේ වගේ brand new videos බලන්න AITECHLK follow කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. වීඩියෝ පොස්ට් කරමු මම AMDboy. bye.